අයිබෝම් කාලා මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඉන්දියාවවල සත්තු එළවන ක්‍රමයක් තියෙනවා. සාමාන්‍යයෙන් උදේට පැය 3ක් අපි ට්‍රේනින් කරලා ගේ ඔක්කොම ට්‍රේනින් කරලා පැය 3යි ඔයාලා ට්‍රේනින් කරන්නේ. ඊට පස්සේ ඔයාලා මොනවද කරන්නේ? තටු කපලා දානවා. ලබන අවුරුද්ද මාර්තු වල තමයි මේ කට්ටිය ආපහු තටු දෙන්නේ. එහෙනම් අපේ ලංකාවේ එළවන ක්‍රමවේදය මම දන්න තරමට වැරදි කියලා මම හිතනවා. මොකද ඒ කට්ටිය මාර්තු වල තටු දීලා ඒප්‍රිල් මේ වල තමයි එළවන්න පටන් ගන්න. ජූන් ජූලයි ඔගෝස්තු තමයි ඒ කට්ටියගේ ටෝර්නමන්ට්ස් තියෙන්නේ. එහෙනම් ඇයි එයාලා එහෙම කරන්නේ? සාමාන්‍යයෙන් උගුස්සන්ගේ ඇටැක් එක පොඩ්ඩක් අඩු ඒ කාලෙට. අනිතක හුලං ගතියත් හොඳයි, ටෙම්පරේචර් එකත් අඩු. ඒ නිසා ඒ කට්ටිය මොකද කරන්නේ? ඒ කාලෙට මම දන්න තරමට ඒ කට්ටිය මේ කියන්නේ ජූන් ජූලයි ඔගෝස්තු වල තමයි එයාලගේ ටෝර්නමන්ට් තියෙන්නේ. එහෙනම් මේ කාලේ එයාලා පොඩි කාලේ පැය 3ක් විතර උදේවරුව එළවලා තියලා ඊට පස්සේ මේ කට්ටිය මොනවද කරන්නේ? තටු කපලා දානවා. තටු කපලා දාලා ඊට පස්සේ මොකද කරන්නේ? මේ කල්ලි 10 එයාලා මේ දෙක කපන්නේ නේතු ඉතුරු බැලන්ස් එක කපලා දානවා. ඊට පස්සේ මාර්තු අන්තිමේදී මේ මුඩ තියෙන සියලු දේවල් ගලවනවා. ඊට පස්සේ මේක තියෙන සියලු මේව ටික ගලවලා දානවා. ඊට පස්සේ ඒක සම්පූර්ණ වෙන්නේ මේ වෙල අන්තිමේදී වගේ. ඊට පස්සේ ජූන් ජූලයි ඔගෝස්තු වල එයාලා ට්‍රේනින් කරලා සත්තු වල හොඳ ටයිම් එකක් ගන්නවා. ඒ වගේම මම දන්න තරමට ලංකාවේ තියෙන තත්ත්වය පොඩ්ඩක් භයානකයි. මොකද මේ සාමාන්‍යයෙන් ජනවරි පෙබ්‍රවරි වල උගුස්සන්ගේ දඩයම කාලේ. ඒ කියන්නේ පැටව එහෙම එයාලා ට්‍රේනින් වෙලා එන කාලේ දඩයම කරන්නේ. ඒ කාලේට ටෝර්නමන්ට්ස් නම් මනම් තිබ්බනම් සෑහෙන සත්තු ලොස්ට් එකක් තියෙනවා. මම මේ පාර මම දන්න තරමට සත්තු 8-10 දෙනෙක් වගේ මගෙම තරන් ගියා. මේ පාර බතරමුල්ල ක්ලබ් එකට දාපු සත්තු දෙන්නෙකුත් අරන් ගියා. දැන් මම මේ දවස්වල එළුවේ ඒ දෙන්නවත් අරන් ගියා. මොකද නිකන් හිතපු වෙලාවේ සතා උස්සලා ගියා. ඊට පස්සේ උන් දෙනාට ගහලා උන් දෙනාත් මට ලොස්ට් වෙලා තියෙන්නේ. එහෙනම් මම දන්න තරමට මේ කාලේ පොඩ්ඩක් ඩේන්ජරස්. එහෙනම් ට්‍රයි කරලා බලන්න. මේ සාමාන්‍යයෙන් ජූන් ජූලයි ඔගෝස්තු වල තමයි හොඳම කාලේ මම දන්න තරමට ටෝර්නමන්ට් වල තියන්නේ. එහෙනම් පුතාලා තමන් කිව්වේ මගේ මතේ එන කට්ටිය සාමාන්‍ය කමෙන්ට්ස් දායි. එහෙනම් මම කියන්නේ මම ඉන්දියාවල තියෙන තාත්තා තමයි මම කිව්වේ. සාමාන්‍යයෙන් පොඩි කල්ලි වල යාලා එළවන්න එක අඩුයි. එයාලා මොකද කරන්නේ? පොඩ්ඩක් පැය 3ක් විතර ට්‍රේනින් කරලා උදේවරුවේ ඊට පස්සේ කටු කපලා දානවා. ලබන අවුරුද්දේ එළවන්න. එහෙනම් පුතාලට මන්දන ටික කියලා දුන්නා. එහෙනම් ජය වේවා.